සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද voice change එකක් use කරලා ඔයාගේ voice එක live වෙනස් කරගන්නේ කියලා. ඉතින් ඔයාලා කල්පනා කරනවා ඇති මොන වගේ වැඩවලටද voice change එකක් අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයාලට voice change එකක් අවශ්‍ය වෙන්න පුළුවන් ගොඩක් දුරට. සමහරවිට අපි හිතමු animation cartoon create කරනවා කියලා. ඉතින් මේක එක එක චරිත වලට හඳගවන්න ගියාම සමහර වෙලාවට ඔයාලට voice change එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි ඔයාලා games play කරද්දී ඔයාට අවශ්‍ය නම් ඔයාගේ real voice එක නැතුව වෙන voice එකක් දාගෙන ඒ game එක play කරන්න example එකක් විදිහට අපි හිතමු ඔයා GTA role play වගේ play කරනවා කියලා. එතකොට ඔයාට ඔයාගේ ඇත්ත voice එක නැතුව අපි හිතමු female voice එකක් වෙන්න පුළුවන් නැත්නම් ගැඹුරු voice එකක් මේ වගේ එකක් දාගෙන කරන්න ඕනේ කියලා. ඔයාට ඒ වගේ වැඩකටත් මේක use කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා live streamer කෙනෙක් නම් audience එකට ටිකක් fun එකක් වගේ දෙන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මේ voice change එක use කරන්න. ඉතින් අද ප්‍රධාන වශයෙන්ම මම කතා කරනවා applications දෙකක් ගැන. ඉතින් අපි බලමු මේ applications දෙක use කරන්නේ කොහොමද සහ මේක අපේ වැඩවලට පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි අපිව subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. notification bell icon එක press කරලා all කියන option එකට දාගත්තොත් අපි කරන හැම වීඩියෝ එකක්ම ඔයාලට කලින්ම දැනගන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද එපිසෝඩ් එකට. මම SG Fernandes. ඉතින් මම මේ කතා කරන applications වල download links මම description area එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒව follow කරලා මේ applications download කරගන්න. මම පළවෙනියට කතා කරන application එක තමයි VoiceMod. මේ application එක ගොඩක් සරල application එකක්. ඒ වගේම තමයි අපිට මේකේ free version එකක් වගේම paid version එකකුත් බලා ගන්න පුළුවන්. free option එකේදී basic voice change effects ටිකක් අපිට දීලා තියෙනවා. ඒ වගේම අපිට $30ක් වගේ pay කරලා පුළුවන් මේකේ full version එක ගන්න lifetime version එක. ඒකේ අපිට සෑහෙන voice effects වගේක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ VoiceMod කියන link එකට ඇවිල්ලා මේ site එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතන download button එක press කරලා මේ application එක download කරගන්න. මේක installation එක process එක ලොකු දෙයක් නෑ. ඔයාලට normal software එකක් install කරගන්න වගේ මේක install කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට icon එක බලා ගන්න පුළුවන් VoiceMod එකේ. මම මේ icon එක select කරනවා. හරි මෙන්න මේ විදිහට අපිට VoiceMod application එකේ interface එක බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම අපිට මේ පැත්තේ menu set එකක් තියෙනවා. settings ඇතුළුව තව menus කිහිපයක්. ඒ වගේම තමයි මේ මැද section එකට ආවට පස්සේ අපිට free use කරන්න පුළුවන් voice effects මේ ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ විදිහට පහතට scroll කරාට පස්සේ pro version එකට අදාළව activate කරගන්න පුළුවන් අපිට voice effects ටික මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ලොකු range එකක් තියෙනවා. $30ක් වගේ ගෙවලා ඔයාලට මේක ඇත්තටම value නම් මේක මිලදී ගත්තට කිසිම පාඩුවක් නැහැ මගේ මතය හැටියට. ඒ වගේම තමයි අපි select කරන voice change එකට අදාළව settings මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඒ settings එහෙම එකලා අපිට පුළුවන් ඒ voice change එකේ යම් වෙනස්කම් කරගන්න. ඒ වගේම තමයි මෙතන පහත section එකට ආවට පස්සේ ප්‍රධාන වශයෙන්ම අපිට මේ voice change එක on off කරන්න switch එකක් දීලා තියෙනවා. ඊට අමතරව hear myself එකෙන් අපිට පුළුවන් මේ voice change එක apply කරාට පස්සේ අපේ voice output එක මොන විදියටද ඇහෙන්නේ කියලා මෙතනින් මේ switch එක on කරලා අහන්න. හරි ඊට පස්සේ අපි බලමු මෙතනින් sound effects select කරලා මේකේ sound effects කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මම first sound effect එක click කරනවා. first sound effect එක කියන්නේ මේක නෙමෙයි මේක clean effect එකක්. ඒ කියන්නේ කිසිම sound effect එකක් නැති විදිහට තමයි මේක apply කරාම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මෙතන first sound effect එක click කරනවා. සුබදවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. සුබදවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. සුබදවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම Creative Art LK YouTube channel එකේ brand new episode එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සන sound effects මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ free ටික විතරයි use කරේ. ඊට අමතරව ඔයාලට මෙන්න මෙතන lock icon එකක් පේනවා ඇති. මේ lock icon එක select කරාට පස්සේ ඔයාලට මේ
application එක share කරන්න පුළුවන් ඔයාගේ social media platforms වලට. ඒකෙන් වෙන්නේ මෙතන ඔයාට තව sound effect එකක් unlock කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ sound effects ටික එදිනෙදා වෙනස් වෙනවා. ඒ කියන්නේ මේ sound ටික නෙමෙයි හෙට තියෙන්නේ අලුත් ටිකක් ඔයාට මෙතනට replace වෙනවා. ඉතින් ඔයාට එකම sounds ටික හැමදාම use කරන්න ඕන නම් අනිවාර්යයෙන්ම pro version එක ගන්න සිද්ධ වෙනවා. ඒ වගේම තමයි මේ application එකෙන් අපේ voice එක change වෙනවානේ. ඊට පස්සේ අපි කොහොමද මේක streaming platform එකට නැත්නම් Zoom meeting එකකට මේක add කරගන්න ඕන නම් නැත්නම් Discord වලට කොහොමද මේක active කරගන්නේ? හරි example එකක් විදිහට මම මේ විදිහට StreamLab OBS software එක ගන්නවා. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ mic source එක බලන්න. මේ තියෙන්නේ මගේ mic එක. දැනට headphone එකෙන් මෙතන record වෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේ අදාළ mic එකේ settings යන්න. ඊට පස්සේ properties යන්න. properties ගියාට පස්සේ ඔයාලට මෙතන device කියලා option එකක් තියෙනවා. මේක drop down එක select කරන්න. ඊට පස්සේ මේ තියෙන්නේ මගේ headphone එකේ mic එක. හැබැයි ඊට අමතරව ඔයාලට පේනවා ඇති මෙතන microphone voice mode virtual audio device කියලා option එකක් තියෙනවා. මේක select කරන්න. select කරලා මේ window එක close කරන්න. ඊට පස්සේ ඔයා මෙතනින් වෙනස් කරන sound හැම එකක්ම ඔයාගේ මේ mic එකට apply වෙනවා. ඒ වගේම තමයි මෙතන settings වලින් අනිවාර්යෙන්ම ඔයාගේ mic එක select කරන්න. ඔයා mic කිහිපයක් add කරලා තියෙනවා නම් මේ mic හැම එකක්ම පෙන්නනවා. මේ තියෙන මගේ දැනට තියෙන headphone එක. ඒ වගේම මෙතන audio output වෙන්න ඕන මොකෙන්ද කියලා තෝරන්න පුළුවන්. ඊට අමතරව මෙතන අපිට signal එකක් බලා ගන්න පුළුවන් අපේ mic එක වැඩ කරනවද නැද්ද කියන එක මෙතනින් අපිට හොයාගන්න පුළුවන්. ඊට අමතරව Discord application එකේ ඔයාලට voice එක change කරලා කතා කරන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන Discord app එක open කරගන්න. ඊට පස්සේ මෙතන settings යන්න. settings ගියාට පස්සේ ඔයාලට මෙතන voice and video කියලා option එකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා input device කියලා option එකක්. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් microphone voice mode virtual audio කියලා. මේක select කරන්න. ඊට පස්සේ ඔයාලට සරලවම voice mode application එකට ගිහිල්ලා කැමති voice එකක් දාන්න. දාගත්තට පස්සේ ඔයා Discord එකෙන් කතා කරොත් ඔයාගේ real voice එක නෙමෙයි ඇහෙන්නේ. ඔයා මෙතනින් වෙනස් කරන voice එක. ඒ වගේම තමයි Zoom application එකේ ගත්තත් Zoom application එක අපි meeting එක active තියදී මෙතන අපේ audio section එකට යන්න. ඊට පස්සේ මෙතන audio settings වලට යන්න. settings වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ audio tab එකේ ඉන්නේ. මෙතන උඩ option එකෙන් ඔයාගේ mic එක තෝරන්න. මෙතනත් කලින් වගේම තමයි voice mode virtual audio කියන option එක තෝරන්න. ඒක තේරුවාට පස්සේ අපි voice mode application එකෙන් යම් කිසි විදිහකින් voice එකක් වෙනස් කරොත් ඒ voice output එක තමයි මේ Zoom meeting එකේ ඉන්න අයට ඇහෙන්නේ. ඒ වගේම තමයි OBS studio එකෙත් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ mic එක select කරගන්න. මේ තියෙන්නේ මගේ mic එක දැනට. මේකේ settings යන්න. settings ගියාට පස්සේ මෙතන properties බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ drop down එක select කරලා ඔයාලට පේනවා ඇති voice mode virtual audio device කියලා තියෙනවා. මේක select කරලා දීලා මේ window එක okay කරන්න. හරි ඒ විදිහට ඔයාලට පුළුවන් ගොඩක් සරලව මේ voice mode කියන application එක use කරන්න. මම දෙවෙනියට කතා කරන application එක තමයි Clownfish කියන application එක. මේක ගොඩක් දෙනෙක් use කරන application එකක්. මේ application එක download කරගන්නත් ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ තියෙන link එක follow කරන්න. link එක follow කරලා මෙන්න මේ website එකට එන්න. මේ Clownfish website එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන download section එකේ තියෙන versions කීපයක්. මෙතන ඔයාගේ OS එක අනුව කැමති bit එකක් තෝරගන්න පුළුවන් 32 bit ද 64 bit ද කියන එක. මෙතන මම 64 bit කියන version එක download කරගන්නවා. මේකේ installation process එකත් එච්චර ලොකු දෙයක් නෙමෙයි. ඔයාලට සරලවම වෙන application එකක් install කරගන්නවා හා සමානවම මේකත් install කරගැනීමේ හැකියාව තියෙනවා. මේ තියෙන icon එක මම මේක select කරනවා. select කරාට පස්සේ ඔයාලට ලොකු window එකක් open වෙන්නේ නැහැ. ඔයාලට open වෙන්නේ මෙන්න මේ විදිහේ menu එකක්. ඉතින් ඔයාලට මේ voice change එක on කරගන්න නම් කරන්න තියෙන්නේ මෙතන turn on කියන option එක press කරන්න. ඊට කලින් අපි බලමු මේක කොහොමද setup කරගන්නේ කියලා. ඒ කියන්නේ අපිට ඕන mic එක තෝරලා මේක හදාගන්නේ කොහොමද කියලා. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන setup කියලා option එකක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් system integration කියලා option එකක්. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මේ විදිහේ window එකක් එනවා. මෙතන බලන්න ඔයා use කරන mic එක මොකක්ද කියලා. මෙතන ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මම use කරන mic එක. මේක ඉස්සරහින් install කියලා button එකක් තියෙනවා. මේ install කියන button එක press කරන්න. ඊට පස්සේ මේ application එක විසින් default microphone එක විදිහට ගන්න අපි මෙතන install කරපු microphone එක. ඊට පස්සේ ඔයාලට සරලව කරන්න තියෙන්නේ මේ window එක close කරන්න. close කරලා නැවතත් Clownfish application එක select කරන්න. මම මෙතන select කරනවා. ඊට පස්සේ මේ විදිහේ menu එක එනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතන set voice change කියන option එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ window එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙතන කැමති voice effect එකක් තෝරගන්න. example එකක් විදිහට මම මෙන්න මේ voice එක තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ නැවතත් Clownfish application එක select කරන්න. select කරාට පස්සේ මේ menu එක එනවා. ඊට පස්සේ මෙතන turn on කියන option එක press කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මගේ voice එක වෙනස් වෙලා තමයි ඇහෙන්නේ. ඊට අමතරව ඔයාලට පුළුවන් මෙතන කැමති voice එකක් තෝරගන්න මෙන්න මේ විදිහට
අර පේනවාදී voices වෙනස් වෙනවා. මම අතත් මේ voice එක දානවා. ඒ වගේම තමයි මේ voice එක හරියට change වුණාද නැද්ද කියන එක අපි confirm කරගන්නේ කොහොමද? ඒක වාට කරන්න තියෙන්නේ නැවතත් යන්න Clownfish application එක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් hear microphone කියලා option එකක් තියෙනවා. මේක select කරන්න. මේක select කරාට පස්සේ ඔයාගේ voice එක ඔයාටම ඇහෙනවා. එතකොට ඔයාලට හරියටම confirm කරගන්න පුළුවන් මොන sound effect එකද ඕන කියලා. ඒ වගේම තමයි මෙතන voices වලට අමතරව අපිට පුළුවන් මෙන්න මේ option එක select කරලා මෙන්න මේ pitch එක එහෙට මෙහෙට කරලා අපේ custom voice එකක් ඕන නම් හදාගන්න. හරි මම නැවතත් මේ Clownfish එක ඕෆ් කරගන්නවා. ඒ වගේම තමයි ඔයාට ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ නැත්නම් ස්ටාර්ට් එකේ තියෙන අයිකන් එක ඇක්සස් කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාට කරන්න තියෙන මෙතන ටාස්ක් බාර් එක පේනවා ඇති. ටාස්ක් බාර් එකේ මේ තියෙන Clownfish අයිකන් එක මේක සිලෙක්ට් කරන්න. මේක රයිට් ක්ලික් කරන්න. රයිට් ක්ලික් කරාට පස්සේ ඔයාට අර මෙනු එක මෙතනිනුත් ඇක්සස් කරන්න පුළුවන්. මම කරන්නේ මෙතන turn off කියන option එක press කරනවා. ඒ වගේම තමයි මෙතන ටාස්ක් බාර් එකේ තියෙන Clownfish icon එක ඔයාට පේනවා ඇති. deactivate වෙලා තියෙන නිසා ඒක black and white වෙලා තින්නේ. නැවතත් ඒක active කරාම මෙන්න මේ විදිහට ඔයාට පේනවා ඇති ඒක නැවතත් color icon එකක් වෙනවා. මම නැවතත් මේක deactivate කරනවා. මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි කලින් application එකේ වගේ microphone තෝර ඉන්න ඕන නැහැ. ඔයාට මතක ඇති Clownfish අපි icon එක select කරාට පස්සේ මේ එන menu එකෙන් මෙතන setup වල system integration එකට ගිහිල්ලා මෙතන අපි mic එකක් install කරා. ඒ කියන්නේ අපේ වැඩ කරන mic එක. මේ mic එකම ඔයාගේ අනිත් application වලිනුත් තෝරලා දෙන්න ඕනේ. එච්චරයි කරන්න තියෙන්නේ. example එකක් විදියට මගේ StreamLab OBS එකේ මේ තියෙන මගේ mic එක මම මෙතන settings යනවා. settings ගිහලා properties යනවා. මෙතන මම තෝරලා දීලා තියෙන්නේ අර Clownfish එකේ install කරපු mic එකම තමයි. මේක අනිවාර්යයෙන්ම තෝරලා දෙන්න නැත්නම් සමහර වෙලාවට මේ effect එක වැඩ කරන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි Discord සහ Zoom අනිත් ඒවාත් ඒ දෙයම තමයි කරන්න තියෙන්නේ. ඔයා මෙතනින් install කරපු mic එකම ඒ අදාළ applications වලිනුත් තෝරලා දෙන්න. ඉතින් මම විශ්වාස කරනවා මේ tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති සහ fun content එකක් වෙන්න ඇති. ඉතින් අනිවාර්යයෙන්ම මේ applications දෙක use කරලා තියෙනවද සහ use කරා මේ ගැන අනිවාර්යෙන්ම ඔයාගේ කමෙන්ට් එකත් ඇඩ් කරන්න. ඒ වගේම තමයි මේක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක්ස් මම පහත ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ දාලා තියෙනවා. මතක ඇතුව අපේ channel එක subscribe කරන්න, notification bell icon එක press කරන්නත් කියලා මතක් කරනවා හැමෝටම. ඉතින් ආයෙත් අලුත් content එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්.